හායි සුබ දවසක් යාළුවෝ කට්ටියටම. අදත් සිකුරාදා දවසේ නිවාඩු දවස නිසා පොඩ්ඩක් එළියට ඇවිදින්න ගියා. මායි මගේ යාළුවෙකුයි. අපි දෙන්නත් එක්ක ඉතින් පාක් එකක් තියෙන ඉස්සරහා ඒ පාක් එකටත් යන්න බලාගෙන ඇවිදගෙන එහෙම ඊට මෙහෙම ඉස්සරහට යනවා ඉතින්. නිවාඩු දවසේ කරන්න දෙයක් නෑ ඉතින්. මෙතන කැරකිලා බැලුවා පොඩ්ඩක් වටේ කොහොමද කියලා. දැන් එහෙම යනවා. පාක් එකට ගිහිල්ලා ඉතින් එතන ටික වෙලාවක් ඉඳලා එහෙම. අද පොළක් එහෙමත් තියෙන මේ හරි මම දැන් ඉන්නේ ඊශ්‍රායල් වල ලූඩ් නගරේ. අනේ එයා හිනා වුණා, එයා හිතුවේ එයාවත් වීඩියෝ කරා කියලා. අපි දෙන්නත් එක්ක කතා කර කර ඉතින් මම ඉස්සරහට ගියා. ලස්සනයි ඉතින් මේ පැත්ත ගොඩක් මේ අලංකරණය කරලා තියෙනවා. ලස්සන පැත්ත. ලූඩ් නගරේ, ඊශ්‍රායල් වල තියෙන ලූඩ් නගරේ. ලස්සනයි. මේ පැත්ත බලන්න මේ. මම ඉතින් දෙන්නත් එක්ක කතා කර කර ඇවිදගෙන ගියා. කලර් ලයිට් එක පාර මාරු වෙන ගමන්. අද මෙහෙට පොඩ්ඩක් වහින වගේ ගතියක් තියෙනවා, වහින විදියක් සීතලයි. වැහි අඳුර වගේ තියෙනවා. අද මෙහි පොළක් එහෙමත් තියෙනවා. සිකුරාදා දවසේ නිසා වරුවක් වගේ තමයි මෙහි කඩවල් එහෙම ඕපන් කරලා තියෙන. ඊට පස්සේ දෙකෙන් පස්සේ වගේ කඩවල් එහෙම වහනවා. අද වරුව ඉඳලා ඉතින් මං ඔතන ශාරුක් ඛාන් වගේ කියලා හිතාගෙන වීඩියෝ කෑල්ලක් ගත්තා. ගැම්මට එන හැටි. මේ තියෙන පාක් එක එතන මේ ලස්සන තැන. දොඩම් ගස් තියෙනවා. දොඩම් පිරිලා ගස්. එතෙන්ට ඇවිල්ලා ඉතින් කට්ටිය ඇවිල්ලා ඉඳලා යනවා. ඉතින් අපිත් ගියා පොඩ්ඩක් නිවාඩු දවස නිසා ගිහිල්ලා එහෙම. ආයි මගේ යාළුවා. බයි යාළුවනේ. අපි එතනින් නතර වෙනවා එහෙනම්. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල් එක. ආයි වීඩියෝ ටිකක් අරන් එන්නම් ඔයාලා වෙනුවෙන්.